අයිබෝවන් ඔබ සැමව මගේ ලැනිඩ් ඩුයිට් channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම සන්ධ්‍යා. මේ බලන්න අද මම ඔයගලන්ට කියලා දෙන්න යන ගවුම. මේක ප්‍රින්සස් ලයින් එක මගට වෙනකල් දාලා තින්නේ. ඒ වගේම මේකට කේප් එක කියලාත් කියනවා. බලන්න එකේ අතේ මැදක් හරි ඉඳලා දාන්නේ. දැන් බලමු අපි ඒක කරගන්න විදිය. මම මේ ඇඳලා තිනවා කොහොමද පේනන ආකාරය. සිප් එක දානවා නම් කැමති නම් පිටිපස්සට දාගන්න, සයිඩ් එකට දාගන්නත් පුළුවන්. පිටිපස්සට සිප් එක දානවා නම් නැම්මට කපන්න එපා, කේප් එක මුටුවක් ඇතුව කපන්න. ඔයගලන්ගේ බේසික් බ්ලොක්ස් ට්‍රේස් කරගන්න මේ බලන්න අත වෙනන විදිය. මම මේක කපලා තියෙන්නේ ඇදෙන්නේ නැති රෙද්දකින්. ඒ හින්දා ඒ වගේ ඇදෙන්නේ නැති රෙද්දකින් කපනවා නම් ගොඩක් හොඳයි කියලා මට කියන්න පුළුවන්. ඔයගලන්ගේ බේසික් බ්ලොක් එක ට්‍රේස් කරගන්න එකේ සයිඩ් ඩාට් එකක් තියෙන එක. බලන්න ට්‍රේස් කරනකොට පෙරමැද නැම්මට හිටින්න ඉස්සෙල්ලාම පින් එක ගහගන්න. පෙරමැද පැත්ත නැම්මට හිටින්න තියාගන්න. කොලයකට ඉස්සෙල්ලා මේ විදිහට අපි අඳ ගන්නවා. පිටිපස්ස පළුව අරගෙන ඒකේ බලන්න කරවල් දෙක එකතු වෙන තැන එකට තියලා අලව ගන්න ඕනේ. උරහිස පැත්තෙන් අඟලක් ඉඩ තියලා. බලන්න රූපය පෙන්වන ආකාරයට. කරවල් දෙක එකට හිටින්න තියලා ඒකටත් පින් එකක් ගහලා ට්‍රේස් කරගන්න. දැන් ඔය උරහිස ඉඩ තියලා තියෙන ප්‍රමාණය තියෙනවනේ අඟල් එකක්. ඒකේ හරියටම මැද රේඛාවක් ඇඳගන්න. ඒ රේඛාව දිගට ඇඳගන්න. මේ කේප් එකේ දිග Tamanට කැමති විදිහකට ගන්න පුළුවන්. ඒ කියන්නේ අත දිගට ඕනේ නම් නැත්නම් කෙටියට ඕනේ නම් Tamanට කැමති ප්‍රමාණයක් දිග ලකුණු කරගන්න. උරහිසේ අර මුල ඉඳලා අඟල් 3ක් පල්ලෙහාට ලකුණු කරගන්න ඉදිරිපස පැත්තේ. උරහිස හරියට මැද ඉඳලා දිගට රේඛාවක් ඇඳ ගන්න. ඒ රේඛාවේ ලකුණු කරගන්න කේප් එකේ අවශ්‍ය දිග. මම හරියටම අතේ මැණික් කටුව දක්වා දිග ගත්තා. මට තිබුණා අඟල් 20ක්. දැන් මේ ප්‍රමාණය උරහිසේ මුද්දන ඉඳලා ලකුණු කරගන්න. Tamanට කැමති දිග ලකුණු කරගන්න. ඒක වටේටම ගෙනියන්න. රවුමට එන ආකාරය වටේටම ගෙනියන්න. මම දැකලා තියෙනවා සමහර ගවුම් වල මේ පිටිපස්ස ගවුමේ දිගටම අරගෙනක් තියෙනවා. Tamanට කැමති විදිහකට ගන්න. දැන් අර මම අඟල් 3ක් පල්ලෙහාට ලකුණු කරගත්තේ අතේ අත් කටේ එතන ඉඳලා රේඛාවක් කෙලින් ඇඳ ගන්න. ඒකෙත් ලකුණු කරගන්න අපි ලකුණු කරගත්ත ප්‍රමාණයම අඟල් 20. මම ලකුණු කරේ අඟල් 20ක්. නමුත් ඔයගලන්ට කැමති ගානක් ඔයගොල්ලෝ ලකුණු කරගන්න. දැන් ඕක රවුමට ওই විදිහට ඇඳ ගන්න. දැන් කරේ පළල Tamanට කැමති ආකාරයක පළල ගන්න.
මම අඟල් එකක් පළල ලකුණු කරගත්තා. මං අඟල් 4මාරක් කර ගැඹුර ගත්තා. කර ලස්සන්ට ඇඳ ගන්න. කැමති හැඩයකට ඇඳ ගන්න. V shape, round මොකක් හරි ඇඳ ගන්න. ඔය කරට පළල ලකුණු කරපු එක පිටිපස්ස වෙන කළුත් ඇඳ ගන්න. ඕක තමයි අපේ ගවුමේ අලුත් කරමින්ම. රවුම ලස්සන්ට ඇඳ ගන්න. ඕක ලේස් රෙද්දකින් දැම්මත් ලස්සනයි. ඔය වගේ පොඩි මෝස්තරයක් දාගන්න නැත්නම් එතකොට ගවුම කම්මැලි බවක් පේන්නේ නැහනේ. මොකක් හරි මෝස්තරයක් තියෙනවා ඇඳුමේ. කේප් එකේ පිටිපස්ස නැම්මට කපනවා නම් ඔයගලගේ ගවුමේ සයිඩ් එකට ඩාට් එක දාගන්න ඕනේ. එහෙම නැත්තම් කර ඔළුවෙන් දාන්න පුළුවන් පළලට තිබුණොත් පිටිපස්ස නැම්මට කපා ගන්නත් පුළුවන්. එතකොට ඇඳුමේ ඉන හරියට වෙන්න විතරක් සිප් එක දාගත්තොත් ඒත් ඇති. ඔය මං අඳින්නේ දැන් අලුත් කර. ඔය තමයි ඉදිරිපස අත්කට. බලන්න බ්ලොක් එකේ ඒ අඟල් 3මාර ලකුණු කරගන්න අපිට ඒක අවශ්‍ය වෙනවා මහනකොට. ඕකේ ලියන්න උරහිස පිටිපස කර ඒ වගේම අත ඉදිරිපස කොටස ෂෝල්ඩර් ලයින් එක ඔක්කොම ලියා ගන්න. දැන් ඕක මහුම් වාසි තියලා කපලා එළියට ගන්න. කේප් කොටස කපලා ඉවරයි. දැන් ඇඳුමේ ඉදිරිපස අරගෙන අත් කටේ ඉඳලා අඟල් 2මාරක් විතර ලකුණු කරලා ලස්සන්ට ප්‍රින්සස් ලයින් හැඩේ ඇඳ ගන්න. මේ ගවුමේ ප්‍රින්සස් ලයින් එක පල්ලෙහාට වෙනකල්ම යන්නේ නැහැ. මගට විතරයි යන්නේ. දැන් ওই ලයින් එකකින් කපනකොට ඩාට් එක අරන් දාන විදිහට. පිට ඩාට් එක අවශ්‍ය වෙන්නේ නැහැ. බලන්න මං කපන විදිහ. බලන්න ඩාට් එක අරන් දාන්න. ප්‍රින්සස් ලයින් එක මහන්නේ ඔය ඩාට් එකේ ඔය ප්‍රමාණය දිග දක්වා පමණයි. දැන් සයිඩ් ඩාට් එක වහලා දාන්න. අමතක කරන්න එපා ඔයගොල්ලෝ ඇඳුම කපනකොට බ්ලොක් එක තියලා අඟල් කාලක ඉඩ ප්‍රමාණයක් තියාගන්න ඔය මේ ඩාට් එක මූට් වෙන තැනට. දැන් අලුත් කරටත් අඟල් භාගයක් මහුම් වාසි තියාගෙන කපලා ගන්න. මම කියන්නේ මේ එතන ඔය දිගට ඩාට් එක මැහෙන තැනට මහුම් වාසි තියාගන්න අමතක කරන්න එපා. අඟල් කාලක මහුම් වාසි තියාගත්තොත් හොඳටම ඇති. ඩාට් එක මහන්නේ ඒ ඉවර වෙන තැනට විතරයි.
දැන් බ්ලොක් එක කපලා ඉවරයි. මහනකොට ඉස්සෙල්ලා ප්‍රින්සස් ලයින් හැඩය මහගන්න. බලන්න මේ හොඳට බලන්න මම මේ මහන විදිය කරන හැටි. ඔය බලන්න අර කොන කපන්න. එහෙම කපන්න ඉස්සෙල්ලා ඇඳුමේ ඔය කොටස කපනකොට මේ මුල්ලට ස්ටිෆින් තියෙන්නේ ඒ කොටසක් අලව ගන්න. එතකොට මුල්ල හරියට ශක්තිමත්ව හිටින නිසා. ඒ මුල කපලා බලන්න අතේ කොටස ඉස්සෙල්ලා අල්ල ගන්නවා. උරහිස දක්වා මහලා හරවලා ඉතුරු ටික උරහිස මහන්න. කේප් එක හරවලා බලන්න. පේපර් එකේ හින්දා ටිකක් අමාරුයි. උරහිස මහන්න. ඊට පස්සේ පිටිපස පළුව අරගෙන ඕක උඩට තියලා මහන්න. පිටිපස පළුවයි ඉදිරිපස පළුවයි මැද අතර මැදට තමයි ඔය කේප් එක එන්න ඕනේ මහනකොට. හොඳට බලන්න. ඒකේ ඊට පස්සේ උරහිස ඒ කොටසයි මේ පිටිපස කොටසයි උරහිස ඔය විදිහට අල්ල ගන්න. ඔල්ලලා හරවන්න. එච්චරයි. පිටිපස්සේ ඩාට්ස් දෙක ලස්සනට මහගන්න. එතකොට හොඳට ඇඟට ලස්සනට හිටිනවා. ඉස්සරහා ඩාට් එකත් මහගන්න. කේප් එක වටේට වාටිය මහගන්න. එච්චරයි. ඉතින් මං හිතනවා ඔයගලන් අද මොනවා හරි ඉගෙන ගත්තා කියලා. ඔයගලන්ට යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් මට ලියලා අහන්න. මට වෙලා තියෙන වෙලාවක මම උත්තර ලියනවා. ඉතින් ඔය බලන්න ගවුම මම නම් ඕකට ලයිනින් එකක් දැම්මා. මොකද ඒ රෙද්ද තුනී නිසා. බලන්න ඩාට් එක මගට වෙනකල් විතරයි මහලා තියෙන්නේ. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ යම්කිසි දෙයක් ඉගෙන ගත්තා කියලා. ඊළඟ පාර හමු වෙන තුරු ඔබ සැමට බුදු සරණයි, දෙවි පීඨයි, ජේසු පීඨයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම සන්ධ්‍යා. Learn it, do it.